மாடி வாசல வந்தேன். பெரிய நாங்கள் என்ன ஹலோ காய்ஸ், வெல்கம் பேக் டு மை யூடியூப் சேனல். அன்னைக்கு அது மம்மே வீடியோக்கு ஆளுட அழகே என்ன அது மகே தவசம் கோவிதிருது கேவெண்டு கேளா அதாவில் சந்தே தவச மேக மகே பலவெனி சந்தே ஹரித ஆள் மேவெத்தி தன்னமா மம பொட அசனிப்பு வேலா இன்னு கேளா மே தவசர் வைரஸ் வைக்கணும்னு வைரஸ்க்கு மட்டா தெதிர தியன்னு குரே வேதனாவை எங்கே வேதனாவை அவ தராகன புழுவாங்க ஹரித ஒழுவை கேட்கமதமா தராகன மமாரும் அது தான் மம உதய மாட்டத்தில் நகிட்டா நகிட்டலா ஏதும் வாயின்னு பேர் ஹரித புத்தும் வித்தியோட ஒழுவரி தினமா இட பாசி ஐம நிதாகத்து நம்ம அம்மா அறிவித்தர வினக்கா இட பாசி ஏன்னக்கிட்டலாம் மே எந்தரும் வேலாம தம்மா இட்டே கொலாடி வித்தர தம்மா எந்தையும் பேசி ஹரித கொலாடி வித்தர எந்தையும் பேரதே எங்கே பார்த்துக்கு நான் வா முக்கதே நீ நாங்கள் யூடியூப்ல போஸ்டே அந்த மட்டும் அசனி பேரா தீனோ கீழே இட பாசி மக யாழ் வைத்தக்கல யா மட்டும் கேமரா நின்னு கீழே கீவா ஏயா தேங்கிதும் தாலிக்கும் ஏவி ஆள் மே வெத்தின் தான் மட ஹெல்பிட்டிஸாக எதுனா மகே நகை வாட்டேமா அம்மகே இன்னும் கழுவணுமா கீழா ஏகதான் மே பாரதி என்ன அறிவு ஹெம்பிட்டிஸாக எதுனகமா குஹமத்தேக்கு என்னவா ஏ பெல்லமே அண்ண குஹமாத் சத்திய இந்த துணாக்கி ஆகிட்டு ஹெம்பிட்டிஸாக வந்த வினக்கம் மே பெல்லமே தீயணுவா இத்தனை மேம நகை வாட்டே மே ஒக்கமாட்டே அமையானவா அம்மகில் இட்டு பாசி ரத்து வேணும் ரத்து வேலா இட்டு பாசி கா வேணவா மே தென் தென்னம் ஒன்று மட்டும் பொட்டா கொழு உசாங்க இன்னும் புழுவா உதயம் மாறமாக மாறுனா தவ மேதாஸ்டிக்கேமா புது அம்மோ புதும வேதனாவாக திப்பே தென்னம் சுட்டா கொந்தாய் வகை கீழே மாட்டே இத்தனவா நகை என்னவே இன்னே ஹரித இன்னே ஒழுவே கேட்கும் தம்மா புடாக்கும் தீயன்னே புதுமா மாறி ஒரு ஒரு இதில் தான் இத்திங் மகே வீடியோ பாலு மகே ஆளு அது மாதிரி கேமரா என்ன கீழே கியூவா பலன்னா போய் மாத்திக்க இன்னும் சூட்டி பிரிச மன அதிரிக்கிறது விட அரை லோவாய் மகே ஆளுட கியூவா மாஞ்சுவே நிப்பா கீழா எவ்வளோ தேறாங்க என்ன கீழே கியூவா தெங்கையா தவட்டேக்கிங் ஏவி மாறி வாசலாக வந்தாய் மட குடக் யாழும் நகை குடக் கட்டியமாக ஆசிரியக்கிறான்னு நகை மை கேக்குதா எங்களோட மாறுவேணும் காய் சிக்கு தனக்கு இன்னவே ஐயோ மேம் மேம கலதான் மேலே தானே பாருகிட்டு இன்னே ஓ மட்டும் பத்கேனோ கீழே கிவனே தினம் கோர்கரா வா மட்டும் பத்கனாவதே மாம் வீடியோ அக்கறை கட்டிட்டே மேம் எல்லாமே தான் காய்ஸ் மட்டும் அதை கேமாட்டேனாவே தனி எந்தாவே பேத் கேன்னே ஆனால் தரம் மேலே அது தவிர நெக்கிட்டே ஒன்று மேந்த வசதி கேம் பண்ணனே வந்து ஒரு லூஸில் கலந்துவே அது அதெல்லாம் போட்டால் ஒரு லூஸில் கலந்து முழுவா வாடி வேணாம் ஹலோ இன்னும் ஹலோ இது கிச்சாது தான் டெம்மை கீழ கீழே அண்ணே தாமதம் ஹலோ அது அவசரம் போடுவானே உதயபாந்தரன் பாலிங் கமெண்ட் கட்டி பண்ணி மேலமையாத என்ன சதிட்ட வந்தேன் அவரோட கிளிம்பு கிவா லக்ஷ வேணுமானே அவட மத்த கைதா ஏ
මෙයාවල්න්නද මොකද මේ මම මාක්ස් අදාගෙන ඉන්නේ කියලා. මට සනීපරෑනේ. ඔව්වානේ. මෙයාට බෝ වෙනානේ. අම්මේ අනුම. යම්මේ ලීබල. සේරත් දැන් නැද්ද? අද විනාගමනේ. අපි කට්ටියත් එක්ක කරපු වීඩියෝ එකක් ඇති නේද? මට බර්ත්ඩේ vlog එක තාම දාන්න බැරුණාලා ඒ වීඩියෝ ටික delete කරනානේ. මෙලි කොහොමද? කොටන්නේ නැද්ද? මේ කොටලා මෙන්න පාර. විශ්මයනේ කොටලා නෙමේ. මේ යගේ අතින් නිකමට කෑම දෙද්දි පොඩ්ඩක් පැටරුණා හොටේ. ඒ චුට්ටක් පැටලිච්ච එකට මේක මේ මෙයා වෙලා තින්නේ. ඉතින් හලෝ මේ මොනවාද කුරුම්බ තියෙන්නේ? කුරුම්බ එක හොටෙම හිල් කරගෙන බොනවා. මේ ගෙදර මිනිස්සු මගේ වීඩියෝ එකකටවත් එන්නේ නැහැ ගයිස්. අපේ අම්මා ජනතාව අතරට එන්න කැමති නැහැ. ළමයා බීම බොනවා. මේ ළමයා වීඩියෝ කරන. ඔයාලා මොනායි කරන්නේ? ඔයා දැන් රෑට මොනායි හදන්නේ? සුදු වර්ගයේ බිරියානි හදනවා. මේ මොකද මේ අද? ඔයාලා යන්න වෙන්නේ නැහැ එහෙනම්. රෑට සුදු අයලා හැම බිරියානි දේවි. අද අපට යන්න ඕනේ. වැල් දෙන්න යපන හැද. දැල්ල පුරවල මොන්චි එන්න හදලා කොහොමද හදන්නද? කෑම ආදරේ නෝ මං යන්නේ සදේ උඹට කොහේ යන්නේ? එන රේඩට ගියා. මම නතාෂා මට ඊයේම කිව්වා මේ බත් ගේන්නම් කියලා. අන්න කෙරෙන්න තියෙන දැන් මං ඉන්නේ. උයන්න එපා එන. හෙට හදන්න වගේ එක. එතකොට මට හෙට සංකුට්ට බලන්න යන්න. මේ ඉතින් ගයිස් මේ ළමයා යන්න හදන්නේ ගෙදර. තෑන්ක් යූ මඩපත් ගෙනාවට. ගයිස් ඉතින් මගේ යාළුවෝ ගෙදර යන්න හදන්නේ. මොකද එයාට චන්ද දාන්න ඕනනේ. ඒගොල්ලෝ අම්මලා හැමෝම චන්ද දාන්න යන්න ඕන නිසා එයා දැන් ගෙදර යනවා. දැන් වෙලාව 12යි 10යි විතර වෙලා වෙන්න ඇති. මට අපේ ගෙදර හැමෝටම ඒ ළමයා බත් ගෙනල්ලා. මං කෝකටත් මාක්ස් එක දාගත්තා. ඒ ළමයාට බත් ගෙනල්ලා ආයි හිස්ස තියවන්න බෑ කියලා මගේ ලෙඩේ බෝ වුණා. කියලා මම ඉතින් මාක්ස් එකක් දාගත්තා. කොහොමදත් හොඳයිනේ. දැන් නම් මගේ ඔළුව උසන් ඉන්න පුළුවා. බලමුනේ. හවස වෙද්දිත් අමාරු වෙයිද නැහැ. හා මැටි ගෙදර. මැටි ගෙදර. ඔය අතෙන්ට පේන මැටි ගෙදර. ඉහෙත් තියන්නේ. අරද? ළඟයිනේ. ළඟයි. අන්න ඔඩ පෙම් මොනවද දෙනවා? දැන් අපි එයා ගෙනත් දීපු කෑම ටික කමු. මම තාම උදේට කාලත් නැහැ. අපි බට්ටික් කාලා පෙන්ඩොල් දෙකුත් දුම් මම බෙහෙත් ගෙනාවේ නැහැ. හරිද? අම්මා සනීපුණාට බෙහෙත් ගෙනාවේ නැහැ. මොකද මම බෙහෙත් බොන්න අකමැති. හොඳ වුණත් හොඳයි. බෙහෙත් බොන්න නැති හොඳ වෙන්නේ නැත්නම් කොහොමද? ආ දැන් මාක්ස් එක ගලමු නේද? යාළුවෝ කියන්නේ. යාළුවත් එක හොඳට කතා කරලා දැන් ආයම අම්මා අර වීගෙනද මන් දෙන්නේ.
ගයිස් මෙන්න අපිට ගෙනපු බට්ටික. මේ තියෙන මගේ බත්මුල. හැචින්නක් යන්නේ. ගයිස් අපි බත් එක. අයියෝ මෙතන මේව තියෙනවා ගණන් ගන්න එපා. අපේම අලුව හදලා තියෙනවානේ. ඒ දාලා තියෙන බාස්කට් එක. ගණකට ඕනේ නැත් මෙහෙමම කමු. අනේම ආසම ජාතියක් තියෙනා. මෙන්න මේවා. මොනවාද? බිලින් අච්චාරු නෑ. නෑ නම් මතක නෑ. අපිට බිත්‍රාම්ලක් තියෙනවා, පරිප්පු තියෙනවා, බොංචි තියෙනවා, සලාද තියෙනවා, අල බැලුම් තියෙනවා. මම ආසම කැවගත්තම මෙන්න මේවා. මට ඒක කියන්නේ නම් මතක නෑ. බිලින් අච්චාරුනේ. බිලින් අච්චාරු. ගයිස් කෑම මරම රයි සෑහෙන කලින් නතාජලගේ අම්මගේ කෑම කන්නේ. මම හිතන්නේ ඉස්කෝලේ කාලෙන් පස්සේද කොහෙද මේම කන්නේ. නැත්නම් හරි ඉස්කෝලෙන් ගද්දි මගේ වත්මුල මුලින් කනවා, ප්‍රසාදේ මුලින් කනවා, නදාසේ මුලින් කනවා. හැම සුන්දරංග වත්මුලනේ හැම කන්නේ. ඒ කාලෙදී කෑවෙන් පස්සේ මම හිතන්නේ ඇලගේ අම්මයි මම බත් කන්නේ. ඔව්නේ. මෙතන ගල් ටික පිරෙව්වා. ගයිස් දෙම්මඩ ආයෙම ටිකක් අමාරු වෙනවා වගේ නෑ. මම බෙහෙත් ගන්න ගියෙත් නැහැනේ. මට හිතෙනවා මේ අද මම බෙහෙත්යක් ගත්තත් හොඳයි කියලා. මොකද මට දැන් මේක පොඩ්ඩක් මේ අමාරුයි. දැන්ට පැන්ඩෝලියක් බුක් බලන්න. දැන් වෙලාව 1:10. ඔයන්න මූඩ් එකක් නැහැ මට. අය මේ දෙක පීලා ඔලු කැපු තියාගෙන හරි කොහොම හරි තමයි මම චම්තන්න යනවා. බල පැන්ඩෝ දෙක බීලා අඩු වෙයිද කියලා. අපේ චන්ද දාන එක ඉස්කොමනේ. ඒකත් සෑන් වල යන්න ඕනේ. දෙනදිනේ ඔකල මේ ණය වෙංගලා ඔයාලා මගේ වීඩියෝස් වල මම කියලා දෙනවා මම මෙයා කරලා අර මෙහෙමකට මෙයා කරන බලක වෙංග වෙනවනේ. එතකොට ඒ නිසා තමයි පාට පේන්නේ. මේකෙදී කොහොමත් හෙබිසාව හොඳ වෙනවා යන්නේ නැහැ. ඇති නේද හවස්සලා යමාර බේටයක් ගන්න. මට හිතෙනවා මේ ඔළුවකක් කියන නිසා කොමේ මොකෝ වෙන්නේ. චන්ද දාන්න යන්නේ මරෙත්තලය මෙහෙම ගිය තවුල්ද නෑ මගේ ඔරෝරජ මට ඇඳුමක් අරන්ගෙන මය කොහොදගෙන ඉන්නේ. ගයිස් අපේ තාත්තා දැන් ලෑස්ති වෙනවලු චාරිදාන යන්න. මත් මෙහෙම ඇඳුමක් දාගන්න ඕන. මය කොහොදගෙන ඉන්නේ ඇඳුමක් දාගන්න විතරයි තියෙන්නේ. ගයිස් ඉතින් මම චාරිදාන යන්න ලෑස්ති වෙලා ආවා. ඔලු පිට ගත්තේ නැහැ. ඔයාලා මේ වීඩියෝ ගොඩක් කෝරින් වෙයි දන්නේ නැහැ. මම සනීප වෙලා ඉන්නේ. කොන්නේ ගියට නිකන් දැන් කඩන්න පොල් ටේල් එකක් දාගන්නවා. ඒකට තදර වදින්නේ නැහැ. වෙනදර මම මේ මුලේ තුන් පාරක් විතර දානවා දෙපාරයි දාන්නේ. ගයිස්
කාය සදුමයි පොඩ ඔළුව රිදුනානේ. ඒක නිසා මට හිතෙනවා ඔයිල් මසාජයක් කරගන්න. හැබැයි මේ අර තෙල් ගෑවම සීතලයි නේ දොළුව. හැබැයි තවත් ඉතින් ඔයිල් මසාජයක් ගෙදර දෙන්නේ මේ සැලොන් එකට ගිහලා තමයි කරන්න හිතාගෙන ඉන්නේ. මොකද මට දැන් මට තනියෙන් ඔළුවට තෙල් ගාලා මසාජ් කරන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි මම දැන් ඉන්නේ. හරිද? වෙනදාර හැමදාම මම ඉතින් නාන්න කලින් තෙල් ගානවනේ. අද මට පොඩ අමාරුයි ඒක තනියෙන් කරගන්න. මම කල්පනා කරේ සැලොන් එකට ගිහිලා හොඳට ඔයිල් මසාජ් එක දානවනේ සැලොන් වලින්. එහෙම එකක් කරගන්න. මොකද මගේ ඔළුව පොඩ රිදෙනවා. පොඩ නෙමෙයි කොඩ. සීතල නිසා ඔළුව එක වැඩි වේද නැහැ. අපි කෝකට බෙහෙත් ටිකක් අරගෙනම ඔයිල් මසාජ් එක කරගමු. එතකොට බෙහෙත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නේ. ඉතින් බෙහෙතුත් තියෙනවානේ. ඉතින් මම මෙන්න මේ ගවම තමයි චන්දදාන ඇදගෙන යන්නේ. මම වලට ඒ ගවම පෙන්නන්න. මේක හරිම ලස්සනයි කියලා මට හිතෙනවා. ඔයාලත් බලන්නකෝ මට මේ ගවම ලස්සනයිද කියලා. මම ඔයාලට පෙන්නන්න. මනලෝන රංග සේනා හදේ සියුම් දහරා නැවතිලා රහසකියන ගීතා හෙමින් ඇසෙන්නේ මාත්‍රා වැටලිලා වැටලිලානේ හිරිවැටුණු සඳසෙයා නිදිවර පුරේ මහා තනිව හරිම සනීපයි ඔළුව කැක්කමත් එක්ක හඳුට කැරකුණ. චන්දිදාල ඉන්න හොඳ බයි ගන්න බයි ගයිස් මම මේ ඔයිල් මසාජ් කරනවා කියලා නිතාගත්තේ. අපේ අම්ම කියනවා දැන් ඔයිල් මසාජ් කරන්න එපා කියලා. මේ හොඳ නෑලු කොණ්ඩෙ තෙම්පුහම මේ තව අමාරු වෙයි කියලා දැන් කරන්න එපාලු. අපේ අම්ම මේ හදලා තිබ්බා අලු දෝසියක් ගන්න බොඩ කාසේ. මගේ අලදෝසි කන්න කට්ටි ඉන්නා නම් කමෙන්ට් එකක් දාන්න. රහත් චන්ද දෙන්න මම පාලින චන්ද මේක.
චුට්ටයි එලියට ආවා. චුට්ටම් මේ මට විදිමතකුත් එනවා. හරිද? මේ ඔයිල් මසාජ් එකට යන්නත් ඒකේ අදමම දැන් හවස වල දෙවලව 4යි පාට 6ට වගේ බෙහෙත්යක් ගන්න යන්න ඕන මට ගොඩක් අමාරුයි මණිකක් දැන් ගියා බෙහෙත් අරගෙන මේ අම්මගේ තව වැඩ වගේ කරත් ඒක ගියේ මම ඒ වෙලාවේ ඡන්ද දාන්න ගිහිල්ලා නැහිටි නිසා මට යන්න බැරි වුණා මාත් දැන් රෑ වෙලා යන්න ඕනේ බෙහෙත්යක් ගන්න මොකද නැත්තම් මට ගොඩක් අමාරු වෙලා මෙලෙඩි හොඳ කරගන්න බෑ වේට් ගන්න නැතුව බෑ ලී අක්ක ගිහින් එන්න බයි අයි මෙලි මම ඔළුව පීරන්නේ නැහැ හොඳේ මෙහෙම මම මං ඔබේ මත අහන හිතින් ඔබ මගේ මත හිතනවනම් මං විතරද අහන මුවින් දිගටම මේ වීඩියෝ එකත්